Hello guys, මේ දවස්වල වෛරල් වෙලා තියෙන මෙන්න මේ වගේ කාටූන් ටයිප්ස් ෆොටෝ එකක් හදාගන්න කොහොමද කියලා බලමුද? විනාඩියක් වගේ කෙටි කාලයක් ඇතුළත ඒ වගේ ෆොටෝ එකක් හදාගන්න පුළුවන් ඔයාටත්. වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. මුලින්ම කරන්න තියෙන්නේ ඔයා යන්න ඔයාගේ ChatGPT app එකට. කම්පියුටර් එකෙන් කරනවා නම් ඔයා Google එකට ගිහිල්ලා Google එකෙන් ChatGPT එකට ගිහිල්ලා ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ ChatGPT app එකේ මෙතන ප්ලස් මාක් එකක් තියෙනවා. අපේ ගැලරි එක ඕපන් වෙනවා. එතකොට කම්පියුටර් එකේ කරනවා නම් ඒත් එහෙම විදියම තමයි. එතකොට එතනින් ඔයාගේ මෙතනට අප්ලෝඩ් කරන්න ඕන ෆොටෝ එක ඒකට ගිහිල්ලා සිලෙක්ට් කරලා ඒක අප්ලෝඩ් කරන්න එතනට. ඊට පස්සේ මෙන්න මේ වගේ එතනට අප්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙතනින් ටයිප් කරන්න turn this into Ghibli Studio style කියලා. මේ තියෙන විදියටම ටයිප් කරන්න. මේ විදියට ටයිප් කරලා ඉවරලා ඔයාට තියෙන්නේ මෙතනින් ඒක සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරපු ගමන්ම චුට්ටක් වෙලා යනවා. සාමාන්‍යයෙන් විනාඩියක් දෙකක් වගේ යනවා. ඒක ඉමේජ් එකේ ක්වොලිටි එක අනුව චුට්ටක් වෙලා යනවා. එතකොට ඒක ක්‍රියේට් වෙන ගමන් තියෙන්නේ. ක්‍රියේට් වුණාට පස්සේ අපි බලමු. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ඉමේජ් එක ලස්සනට කාටූන් ටයිප් ෆොටෝ එකක් වෙලා තියෙන විදිය හරිම ලස්සනයි. ඔයාටත් ඔයාගේ ඕනෑම ෆොටෝ එකක් මේ වගේ හරිම ලස්සන විදියට හදාගන්න පුළුවන්. මේ දවස්වල වෛරල් වෙලා තියෙන විදියට ඔයත් ඔයාගේ ෆොටෝ එකක් හදාගන්න. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you video එක ඔක්කොම බැලුවට.